හෙලෝ යාළුවනේ, කොහොමද? ඉතින් සුබ දවසක්. අද උදේ පාන්දරම අපේ ගෙදර ඉස්සරහා තිබ්බ අඹ ගහ කඩන් වැටිලා. හරිම දුකයි. මේ අඹ ගෙඩි හොඳට හැදිලා තිබ්බා. ඉතින් මේ පාරත් හරි ආසාවෙන් තමයි හිටියේ මේ අඹ කන්න. ඉතින් මේ දිගටම වහිනවා. ඒක නිසා අඹ ගහ මුලින්ම කඩන් වැටිලා තමයි තියෙන්නේ. වැස්සත් එක්ක ගෙදර ඉස්සරහා තිබ්බ. මට පොඩි සද්දෙකුත් ඇහුණා ඊයේ රෑ. මම මේක කල්පනාවක් වුණේ නැහැ. අද උදේ නැගිටිනකොට තමයි මේක දැක්කේ අඹ ගහ බිමට පාත් වෙලා කියලා. ඉතින් වෙන කරන්න දෙයක් නෑ. දැන් මේක අපි කපලා අයින් කරනවා මෙතනින්. ඉතින් ආයෙ අවුරුදු ගාණක් බලන් ඉන්නවා ඔබ අඹ කන්න. මොකද ගෙදරටම තිබ්බ එක අඹ ගහයි. ඉතින් මට කියන්න ඕනේ අපේ ජීවිතත් ඉතින් මේ වගේ තමයි. මේ හොඳට ඉන්නවා, මේ නැති වෙන්න පුළුවන්. ඒක නිසා වෛර කරන්න එපා, ඊර්ෂ්‍යා කරන්න එපා. හොඳ දේවල් කරන්න, හොඳ දේවල් හිතන්න, හොඳ දේවල් සමාජයට දෙන්න. ජීවිතේ ලස්සනට ඉන්න ඕනේ. ජය වේවා.